ලෝකෙ වටේ යුද්ධ තියෙන වෙලාවක අයන් ඩෝම් කියන නම නිතරම ඇහෙනව නේද? ඒත් ඔය කොයි වෙලාවක හරි හිතුවද මේ අයන් ඩෝම් කියන්නේ මොකක්ද කියලා? ඔව්, ඒක තමයි ඊශ්‍රායලය වට කරගෙන ඉන්න විශාලතම පල්ලිය. මේක නිකම්ම නිකම් මිසයිලයක් නන් නෙමෙයි. AI තාක්ෂණය, රේඩාර් තාක්ෂණය එකතු කරලා හදපු විස්මිත නිර්මාණයක්. සතුරු රොකට් එකක් ඉහළ අහසට නැගිච්ච ගමන් අයන් ඩෝම් එකේ තියෙන මේ රේඩාර් පද්ධතියෙන් ඒක අඳුන ගන්නවා. අඳුනගෙන මේකේ තියෙන කම්පියුටර් සිස්ටම් එක මගින් ගණනය කරනවා ඒක වැටෙන්නේ කොතනටද කියලා. හිතන්න ඒක වැටෙන්නේ කාන්තාරයක් එහෙම නැත්නම් ජන ශූන්‍ය ප්‍රදේශයකට නම් අයන් ඩෝම් එක කිසිවක් කරන්නේ නෑ. මොකද මේක එක මිසයිල් එකක් නිකන් අපතේ දාන්න බැරි තරම් වටිනවා. ඔයා හිතන්නේ මේක කීයක් විතර වටී කියලාද? ලංකාවේ මුදලින් 1 කෝටි 50 ලක්ෂයකටත් වඩා වටිනවා කියලා තමයි මේ කියවෙන්නේ. හැබැයි ඒක වැටෙන්නේ ජනාකීර්ණ නගරයකට එහෙම නැත්නම් රෝහලක් වගේ තැනකට නම් තප්පරයෙන් 10 පංගුවකටත් වඩා වැඩි ස්පීඩ් එකකින් අයන් ඩෝම් එක ක්‍රියාත්මක වෙනවා. ඒත් ඔයා හිතන්නේ මේක මෙච්චර ස්පීඩ් එකකින් වැඩ කරත් මේක එච්චර සාර්ථක ක්‍රමයක්ද කියලා. ඔව්. අයන් ඩෝම් එක 90කටත් වඩා සාර්ථකත්වයක් තියෙනවා කියලා තමයි ඊශ්‍රායලය කියන්නේ. හැබැයි මේකේ ආරක්ෂාව ලාභ නන් නෑ. හිතන්න එක ප්‍රහාරයකදී රොකට් 100ක් ආවොත් නවත්තන්න යන වියදම කොච්චරද කියලා. ඊශ්‍රායලය කියන්නේ තමන්ගේ වැසියන්ගේ ජීවිත හැම සතෙකුටම වඩා වටිනවා කියලා. අයන් ඩෝම් කියන්නේ යුද්ධයකදී තීරණාත්මක සාධකයක්. ඒත් ඒ තාක්ෂණය පිටුපස තියෙන්නේ ලෝකෙම කතා කරන දේශපාලනික සහ මානුෂීය කතාවක්. ඔයා අයන් ඩෝම් එක ගැන මොකද හිතන්නේ? පහලින් කමෙන්ට් කරන්න.